යාළුවනේ මම අද ඔයගලන්ට කියන්න හදන්නේ කොහොමද PUBG ඉන්ස්ටෝල් කරපු ෆයිල් එක කොහොමද එමුලේටර් එකට දාගන්නේ කියලා. ඒ කියන්නේ ඩවුන්ලෝඩ් කරන්න නැතුව. දැන් අපි බලමු මම මේ ෆයිල් එක අරගත්ත යාළුවෙක්ගේ ෆෝන් එකකින්. මේ තියෙන්නේ ගත්ත පෙන් එක දාගත්තු ෆයිල් එක. මේ තියෙන්නේ PUBG OBB ෆයිල්. මෙන්න ෆයිල් එක ඒක ඔයගලන්ට ගන්න පුළුවන් මෙන්න මෙතන එයාගේ ෆෝන් එකේ ගත්තේ මෙහිමයි. ස්ටෝරේජ් එකේ එමුලේටර් වලට ගිහිල්ලා ඒකේ බිඳුව මේ පාත්තේ තියෙන බිඳුවකට ගිහිල්ලා Android එකට ගිහිල්ලා OBB එකට ගිහිල්ලා com.tencent.ig කියලා තියෙන ෆෝල්ඩර් එක. ඒකේ ඇතුලේ තියෙනවා මේ වගේ එකක්. මේ com.tencent.ig කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. ඒ ෆෝල්ඩර් එක ඇතුලේ තමයි මේ 1.64 GB කියන ෆයිල් එක තියෙන්නේ. මෙන්න මෙතන තමයි මම අර ෆයිල් එක පින් එකට දාගෙන ආවේ. එයාගේ මෙතන ෆයිල් එක. හරි දැන් මම මේ ෆයිල් එකම දාගෙන තිනවා. මගේ එමුලේටර් එකේ ෆයිල් සේව් වෙලා තියෙන delete files කියන එකට. මේ තියෙන එක දාන්න තියෙන එක. හරිද? මේක OBB ෆයිල් එකනේ. මේ තියෙන්නේ 1.64 GB. හරිද? දැන් ඒ ෆයිල් එකයි අපිට අර PUBG mobile එකේ APK ෆයිල් එකක් ගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකෙන් PUBG mobile APK කියලා කිව්වට පස්සේ මෙන්න මේ ෆයිල් එක එනවා. එහෙම අරගෙන ඒක මෙතන දාගන්න පුළුවන්. ඊට පස්සේ දැන් අපි කරන්නේ ඉස්ලාම මගේ එමුලේටර් එකට ගිහිල්ලා මම යනවා කෙලින්ම ෆයිල් මැනේජර් එකට. හරිද? ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද ඒක කරන්න කියලා. දෙන්න ගිහිල්ලා දැන් මගේ ෆෝල්ඩරේ PC එකට සේව් වෙලා තියෙන, ඒ කියන්නේ PC එකේ මේ ෆෝල්ඩරේ තියෙන්නේ මෙන්න මෙතන pictures කියන එකේ. මෙන්න pictures කියන එක තමයි ඒක තියෙන්නේ. හරිද? දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ මෙන්න මේ ෆයිල් එක. මේ තියෙන්නේ මෙන්න මේ ෆයිල් එක තමයි ඔයගොල්ලන්ට පේන්නේ. හරි. දැන් මෙන්න මේ PUBG කියන එක ඉන්ස්ටෝල් කරගන්නයි හදන්නේ. ඒක ඩබල් ක්ලික් කරලා ඉස්සලාම normal ෆයිල් එක, ඒ කියන්නේ 47 MB කියන ෆයිල් එක මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. අන්න මම ඉන්ස්ටෝල් කරනවා. හරිද? හරි. මේ දැන් ඔයගලන්ට පේන්නේ ඇප් එක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ done කියලා තියෙනවා. හරිද? දැන් ඒක done කරන්න නැතුව අපි බැක් යමු. බැක් ගිහිල්ලා මේ උගලන්ට පේනවනේ මේ විදිහට මේ අර මම යාළුවගෙන් කොපි කරගත්ත ෆෝල්ඩර් එකේ තියෙන්නේ මේ ෆෝල්ඩර් එකනේ මම කොපි කරගත්තේ මේ ෆයිල් එක 1.64 GB කියන ෆයිල් එක. අන්නේ ෆයිල් එකේ විදිහටම අපේ එකෙත් කොපි කරලා, ඒ කියන්නේ ෆෝල්ඩර් හදලා ඒ විදිහට හදා ගන්න ඕනේ. හරි දැන් මම ඒක කළ පෙන්නන්නම්. හරි දැන් ඉස්සරහම යන්න මේ ෆෝල්ඩර් ෆයිල් ආයි යංක මුලින්දලා මෙතන ඉන්ස්ටෝල් කරගත්ත ෆයිල් මේ මොබයිල් එක මේ PUBG එක ඇප් එක. හරි දැන් අපි අර ලොකු ෆයිල් එක දාගන්න ඉතින් බලමු. දැන් ෆයිල් මැනේජර් ගියා. ඊට පස්සේ වා යන්න ඕනේ Android එකට. ඉතින් Android එකට ගියා. ඒකේ OBB කියලා එකක් තියෙන්නේ. OBB එකෙන් පස්සේ ෆෝල්ඩර් එක අපිට මේ අලුතෙන් දාන්න වෙනවා. OBB කියලා ෆෝල්ඩර් තියෙන්නේ. ඒ ෆෝල්ඩරෙන් පස්සේ මේ මෙතන තියෙන com.tencent.it කියන ෆෝල්ඩර් එක අපි ක්‍රියේට් කරන්න ඕනේ. ඔන්න නම් ඒක ක්‍රියේට් කරනවා මේ විදිහට. මෙතනින් මේ ෆෝල්ඩර් ගිහිල්ලා අපි ටයිප් කරගන්නවා මෙන්න මේ විදිහට com.tencent .ig කියලා ක්ලික් කරගන්නවා. මේ ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන ඕකේ එකක් දෙනවා. ඊට පස්සේ ඒ ෆයිල් එකේ ඇතුළට ඔහොම ගිහිල්ලා මොකක්ද කරන්න තියෙන්නේ? මෙයා අර කොපි කරගත්ත ෆයිල් එක දැන් පේස්ට් කරන්න තියෙන්නේ. දැන් අපි ආයෙ බැක් ගිහිල්ලා බලමු කොහොමද කරන්න කියලා. දැන් මම මෙතනට ගිහිල්ලා
මගේ ෆයිල්ස් තියෙන තැනට යනවා. මගේ ෆයිල්ස් තියෙන පික්චර්ස් එක. හරි එතනට ගිහිල්ලා අන්තිම මේ තියෙන්නේ මෙන්න මේ ෆයිල් එක 1.6 GB කියන ෆයිල් එක මේ තියෙන්නේ. ඒක සිලෙක්ට් කරලා මෙතෙන්ට යනවා. මගේ මගේ PUBG ෆෝල්ඩර් එක. ඒ කියන්නේ ඉන්ස්ටෝල් කරගත්ත ෆෝල්ඩර් එක. මේ තියෙන්නේ OBB ගිහිල්ලා මේ තියෙන මම අර ඉස්සලා දාගත්ත නම අන්න එතනින් පේස්ට් කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට පේස්ට් කරන්න තියෙන්නේ. හරි දැන් පේස්ට් වෙනවා, කොපි වෙනවා. කියන්නේ කොපි කියන්නේ පේස්ට් වෙනවා මෙතෙන්ට. පොඩ්ඩක් බලන් ඉන්න වෙනවා. පොඩ්ඩක් වෙලා යනවා මේ කොපි වෙන්න. එතකන් ඉන්න වෙනවා. හරි දැන් මගේ ෆයිල් එක නම් කොපි වෙලා ඉවරයි. දැන් අපි බලමු ඉස්සෙල්ලාම මේ PUBG මොබයිල් එක ප්ලේ කරන්න කලින් අපි ගිහිල්ලා බලමු ඒකේ ඔයගොල්ලෝ මේ PUBG මේක මේ මොකද ඕපන් කරන්න කලින් app information වලට ගිහිල්ලා ඒකේ මේ දෙන්න ඕනේ permission app එකට. නැත්නම් ඒ app එක ඒ ෆයිල් ටික ගන්නෑ. ෆයිල් එකත් එක්ක කනෙක්ට් වෙන්නේ නැහැ. කින්ද permission දෙන්න ඕනේ. හැබැයි දැන් මේක නම් permission දීලා තියෙන්නේ. ඔයාට ඒක හරියට බලා ගන්න ඕන. setting ගිහිල්ලා මගේ එකේ තියෙන අර shortcut එකේ මං ගියේ. හරියට බලා ගන්න setting වලට ගිහිල්ලා ඔයා යන්න ඕනේ app setting වලට. app ඒ කියන්නේ මෙතන app install කරලා තියෙන්නේ. මෙන්න මේක යන්න ඕනේ. මට හොයා ගන්න බැරුව ඉන්නේ. හිටි. හරි එතනට ගිහිල්ලා මෙතන PUBG එකක් තියෙන මේ තියෙන්නේ. එතනට ගිහිල්ලා මෙතන බලන්න permission දීලාද කියලා. හරි මගේ නම් permission දීලා තියෙන්නේ. ඔයගොල්ලන්ට නෑ permission මගේ ඔටෝ ඇවිල්ලා තියෙන්නේ. ඔටෝ දීලා තියෙනවා මගේ ඔයගොල්ලන්ට නෑ. දැන් අපි ඒක බලමු ඩවුන්ලෝඩින් කියලා આવොත් නම් ඒක සාර්ථකව කරලා නැහැ කියලා තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ. දැන් අපි බලමු මෙතනින් ඩවුන්ලෝඩින් කියලා එන්නේ නැත්නම් මේ කරලා තියෙන එක සාර්ථකයි. බලමු ප්ලේ වෙනවද කියලා. හරි දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මගේ එක වැඩ කරනවා. PUBG එක වැඩ කරනවා කියලා ඔයගොල්ලන් දැන් පේන්නේ නැති ඩවුන්ලෝඩින් කියලා මොකද ආවේ නැහැ. කෙලිම වැඩ කරනවා. ඕගොල්ලෝ සාමාන්‍ය එකවරටම වැඩ කරන්න නැතුව පොඩ්ඩක් ස්ටක් වුණොත් එම ආයි ඇප් එක රීසෙට් කරලා බලන්න. එතකොට හරියයි. හරි දැන් මගේ වීඩියෝ එක බලලා ඔයාලට මොකක් හරි වැදගත් දෙයක් වුණා නම් මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, ඒ වගේම share කරන්නත් අමතක කරන්න එපා. කමෙන්ට් එකක් දාන්න මොනවද ඉස්සරහට ගේන්න ඕන කියලා. හරි එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.